ඔයාලට පොරොන්දු වෙන විදිහටම අද මම පටන් ගන්නවා ස්විට්සර්ලන්ත සංචාරයේ වීඩියෝ සීරීස් එක. මම සංචාරේ පටන් ගත්තේ ජිනීවා නගරෙම. ජිනීවා ෆයිනෑන්ෂල් පැත්තෙන් ඒ වගේම රාජ්‍යතාන්ත්‍රික පැත්තෙන් ගොඩක් වැදගත් නගරයක් වගේම ස්විට්සර්ලන්තයේ දෙවනියට වැඩිම ජනගහනය තියෙන ජිනීවා. ඒ විතරක් නෙමෙයි සංචාරකයෙක් විදියට බලන්න දේවල් ගොඩාක් තියෙන ඉතිහාස කතා ගොඩාක් ලියුණු නගරයක් තමයි ජිනීවා කියන්නේ. ඒ අතරින් ජිනීවා වල සංකේතය වෙලා තියෙන ජිනීවා ලේක් එක ගැන තමයි මේ පළවෙනි වීඩියෝ එක. ඇල්ප්ස් කඳුපන්තියේ උතුරු පැත්තෙන් තියෙන මේ විශාල ලේක් එක ස්විට්සර්ලන්තේ වගේ ප්‍රංශයටත් අයිති. ඒ කියන්නේ ස්විට්සර්ලන්ත ප්‍රංශ බෝඩර් කියන්නේ ජිනීවා ලේක් එක මැද්දේ. ස්විට්සර්ලන්තයේ ජිනීවා, ලුසෑන්, මොන්ට්‍රෙක්ස් කියන නගර තුනටම පැතිරෙන මේ ලේක් එක අනිත් පැත්තෙන් ප්‍රංශයෙන් වට වෙලා තියෙනවා. මුළු වර්ගඵලයෙන් 59.5 කියන්නේ වර්ග කිලෝමීටර් 345ක් වගේ ප්‍රමාණයක් අයිති වෙන්නේ ස්විට්සර්ලන්තයට. ඉතුරු 40ක් වගේ ප්‍රමාණයක් ඒ කියන්නේ වර්ග කිලෝමීටර් 234ක් අයිති වෙන්නේ ප්‍රංශයට. මේක තමයි බටහිර යුරෝපයේ තියෙන විශාලතම ලේක් එක. වර්ග කිලෝමීටර් 580ක් කිව්වම හිතා ගන්න පුළුවන් නේ. ජිනීවා ලේක් එක පෝෂණය වෙන්නේ ඔබර්ග්‍රෝම් කියන පළාතේ තියෙන විලකින් පටන් අරන් පහළට ගලාගෙන එන රෝන් කියන ගඟෙන්. ඇත්තටම ගඟ පටන් ගන්න ඇල්ප්ස් කඳුවැටියේ රෝන් ග්ලැසියර් එක දිය වෙලා හැදෙන වතුරෙන්. මේ තියෙන්නේ තැන එතන Google Map location එක මම description එකේ දාන්නම්. ස්විට්සර්ලන්තේ ට්‍රිප් එකක් යනවා නම් යන්න ඕන තවත් ලස්සන තැනක් තමයි එතන. දියැලි රටා ගොඩක් මවාගෙන පහළට එන රෝන් ගඟේ ලොකුම තාවකාලික නැවතුම ජිනීවා ලේක් එක කියලා කියන්නත් පුළුවන්. ජිනීවා ලේක් එක ගැන කියද්දී කියන්න ඕන දෙයක් තමයි මේ ජිනීවා ලේක් එකටම ආවේනික වතුර මල. මීටර් 140ක් උසයි. ඒ කියන්නේ ලෝක ප්‍රසිද්ධ ලිබර්ටි ප්‍රතිමාවටත් වඩා මීටර් 50ක් විතර. දැන් අපි යන්නේ වතුර මල බලන්න. වටපිටාව ලස්සනත් බලාගෙන යන ගමන් මම ඔයාලට කියන්න මේකේ තියෙන රසවත් ඉතිහාස කතාව. 1850 වගේ කාල වෙනකොට ජිනීවා වල ජනගහනය 64000ක් වගේ ඉඳලා තියෙනවා. ඒ වුණාට 1890 ඒ කියන්නේ අවුරුදු 40ක් ඇතුළත ජනගහනය ලක්ෂයක් වෙනකන් වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ සමාජ අවශ්‍යතාවත් ගොඩක් වැඩි වෙනවානේ. ඒත් එක්කම පැවතුණු කාර්මික විප්ලවයත් එක්ක මෙයාලගේ කර්මාන්ත ගොඩාක් දියුණු වෙලා තියෙනවා. ඒ වුණාට කර්මාන්ත පවත්වාගෙන යන්න මෙයාලට ආව ලොකුම ප්‍රශ්නේ තමයි බලශක්තිය අර්බුදය. ඒකට විසඳුමක් විදිහට 1886 දී මෙයාලා හදනවා හයිඩ්‍රෝ පවර් නෙට්වර්ක් එකක්. ඒ කියන්නේ ලොකු පම්ප් එකකින් ප්‍රෙෂර් කරපු වතුර නල පද්ධතියක් කරා අවශ්‍ය කර්මාන්ත ශාලාවලට බෙදනවා. තව විදිහකට කියනවා නම් වතුර තියෙන මෙකැනිකල් ඉනර්ජි එක තමයි සම්ප්‍රේෂණය වෙන්නේ. ඒ ඉනර්ජි එකෙන් ෆැක්ටරි වල තියෙන මැෂින් දුවනවා. ඇත්තට මේ කාලේ තිබ්බ ලොකුම ඉන්ඩස්ට්‍රි එක තමයි දැනටත් ලෝක ප්‍රසිද්ධ ස්විස් ඔරලෝසු ඉන්ඩස්ට්‍රි. කොහොම හරි දවසක් රෑ හැමෝම වැඩ ඉවරුනාට පස්සේ මේක වැඩ කරපු ඉන්ජිනියර්ස්ලා දැකලා තියෙනවා මේ සිස්ටම් එකේ ප්‍රෙෂර් එක ගොඩාක් වැඩි වෙනවා. ඒකට ඉන්ජිනියර්ස්ලාට සිද්ධ වෙලා තියෙනවා ඉක්මනට මේ ප්‍රෙෂර් එක අඩු කරන්න ක්‍රමයක් හදාගන්න. පම්ප් එකින් එක නවත්තලා ප්‍රෙෂර් එක අඩු කරන්න ගොඩක් වෙලාව යනවානේ. මෙන්න මේකට විසඳුමක් විදිහට මෙයාලා හදලා තියෙනවා ප්‍රෙෂර් රිලීෆ් වැල්ව් එකක්. ඒක තමයි දැන් මේ ලෑන්ඩ්මාර්ක් එකක් වෙලා තියෙන මේ වතුරු මලේ උපත. පළවෙනි දවසේ මීටර් 30ක් උසට මේක තිබුණා. පස්සේ කාලයත් එක්ක ඉන්ජිනියර්ස්ලා වෙන විසඳුම් හොයාගත්තා. ඇත්තටම වතුරු මලක් ඕන උනේ නැහැ. ඒ වුණාට ඒ වෙද්දි මේක ලොකු සංචාරක ආකර්ෂණයක් දිනාගෙන තිබුණ හින්දා මෙයාලා තීරණය කරා මේක දිගටම පවත්වාගෙන යන්න ඕන කියලා. හැබැයි තියෙන තැන වෙනස් කළා. ඇත්තටම මේක පටන් ගත්තේ මේ දැන් තියෙන තැන නෙමෙයි. ලේක් එකේ ටිකක් පල්ලෙහා තැනක. කොහොම හරි 1891 ස්විස් කන්ෆෙඩරේෂන් එකේ 600 වෙනි සංවත්සරයට මේක අලුත් තැනක. ඒ කියන්නේ මෙතන පටන් ගන්නවා. මීටර 90ක් උස වතුර මලක් විදියට. 1951 වෙද්දී මේක ආයෙත් ප්‍රතිසංස්කරණය කරනවා. මීටර 140ක් උස වතුර මලක් විදියට. දැන් මේක තප්පරයට වතුර ලිටර් 500ක් විදින පැයට කිලෝමීටර් 200ක වේගයකින්. සෙන්ටිමීටර් 16ක විස්කම්බයක් තියෙන නොසල් එකක් තමයි මේකට පාවිච්චි කරන්නේ. ඇත්තටම ජිනීවා වලට සංචාරකයව ආකර්ෂණය කරගන්න විශේෂම තැනක් තමයි දැන් මේ වතුර මල.
ඔයාලට පේනවා ඇති මේ ලේක් එකේ වතුර වල තියෙන පැහැදිලි බව. ඒකට ප්‍රධාන හේතුව තමයි ඇල්ප්ස් කඳු වලින් හැදෙන මේ වතුර පාරවල් වල තියෙන කැල්සියම් කාබනේට් සාන්ද්‍රණය වැඩි වීම. යුරෝපා රටවල් වල තියෙන ගොඩක් ගංගාවල් ඇලදොරවල් වල තියෙන වතුර මෙහෙම වෙන්න හේතුව මේක. කොහොමද විශාල නගරයක් මැද්දේ තියෙන මේ ලේක් එක මෙහෙම පිරිසිදුව ලස්සනට තියෙන එක නම් පුදුම හිතෙන කාරණයක්. මම මේ සංචාරයේ ගියේ වින්ටර් සීසන් එක ඉවර වෙන කාලේ. ජිනීවා ලේක් එක වින්ටර් එකට මෙහෙම තිබුණට සමයකේදී මෙහෙම ගොඩක් අය ඉන්නේ මෙන්න මේ විදිහට. එන සංචාරකයෝ හැමෝම වගේ මේ වතුර සිසිල විඳින්න අමතක කරන්නෙම නැහැ. නිතරම වගේ මේ ලේක් එක වටේම නිදහස හොයන මිනිසුන්ගේ පිරලා තියෙනවා. එයාලට හිතවත් වෙලා ඉන්නේ මේ සත්තු ලේක් එකේ හැම තැනකම වගේ ඉන්නේ. අංශය තමයි වැඩියෙන් ඉන්නේ. බලන්න එන සංචාරකයෝ මෙයාලට ගොඩාක් කැම දෙනවා. ඒ නිසායි සත්තු මිනිස්සුන්ට ගොඩක් හිතවත් වගේ. තවත් විශේෂම දෙයක් තමයි හවස ඉර බැහැගෙන යනවත් එක්ක මෙහි නැවෙන ලස්සන. ඇත්තටම මේ ලස්සන අත්දැකීම තවත් ලස්සන කරන්න තියෙන දෙයක් තමයි ලේක් එකේ තියෙන බෝට්ටු සවාරිය. ඕන කෙනෙකුට පුළුවන් කැමති නම් මේ ලේක් එකේ බෝට්ටු සවාරියක් යන්න. මම ගිහපු බෝට්ටු සවාරියේ විස්තරත් අරගෙන මම ඊළඟ වීඩියෝ එකකින් එන්නම් ඔයාලා හම්බ වෙන්න. ඒ අත්දැකීම් බෙදා ගන්න කැමති නම් channel එක subscribe කරලා bell icon එක click කරන්න. තව දැනගන්න දේවල් තියෙනවා නම් comment එකක් දාන්නත් අමතක කරන්න එපා.